අපි ආයෙත් කහදිනවා ගොඩක් ස්පීඩ් නැතුව ප්ලේ කරනකොට ලස්සන රෝලින් එකක් කියලා දෙන්න කියලා 6/8 බීට් එකේ ලස්සන රෝලින් එකක් කියලා දෙන්නම් බයිලා සින්දු වලට සහ 6/8 බීට් එකේ යන සින්දු වලට ප්ලේ කරන්න පුළුවන් ලස්සන රෝලින් එකක්. මේ රෝලින් එක එන්නේ මෙන්න මෙහෙමයි. මම කලින් කියලා දීපු බීට් එකක් තියෙනවා 6/8 එකේ. අන්න මෙහෙම මෙන්න මේ බීට් එක එන්නේ. අන්නේ බීට් එකට දානකොට ලස්සන රෝල් එකක්. මෙහෙම ඉන්නේ බීට් එකයි රෝලින් එකයි දෙක වෙනකොට. ඉතින් මම මේ රෝලින් එකේ දෙවිදියට කියලා දෙන්න මේ රෝලින් එක. මුලින්ම ලේසි විදියකටයි ඊට පස්සේ මේ ඇඩ්වාන්ස් විදියටයි. මේ බීට් එක ගැන මම කලින් කියලා දීලා තිනවා. ඒක නිසා මම බීට් එක ඉක්මනට කියලා දෙන්නම්. මෙහෙම ඉන්නේ බීට් එක. අපේ හුරුවදින් නියුට්‍රින් ෂොට් එක. හුරුවද කියලා තමන්ට හුරුවද වමත් එක්කට වම දකුණත් එක්කට දකුණු අත මම වමත් දකුණත් එක්කනේ අනිත් පැත්තට ප්ලේ කරන්න. ඒත් එක්ක මේ ටෝන්ස් මේ ඕපන් රින් ෂොට් එකෙන් ප්ලේ කරන විදිය ඔයාලා දන්නේ නැත්නම් අපේ YouTube channel එකට ගිහලා බලන්න. තිනවා බේසික් ටෝන්ස් ප්ලේ කරන කියලා වීඩියෝ එකක්. අන්නේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන ඉගෙන ගන්න පුළුවන්. අපේ YouTube channel එකේ නමත් light beat කියලා ඔයාලා YouTube එකේ සර්ච් කරාම උඩින් එන්නේ අපේ channel එක. මේ logo එකම තමයි තියෙන්නේ. ඒ ටෝන් සහ එක එක විදිහේ වීඩියෝස් ගොඩක් රෝලින් එක එක විදිහේ බීට්ස් ගැන ගොඩක් වීඩියෝස් දාලා තියෙනවා. හොඳයි. මෙන්න මෙහෙමයි එන්නේ බීට් එක. මේක ස්ටෙප් දෙකකින් කියලා පළවෙනි ස්ටෙප් එකෙන් මෙන්න මෙහෙමයි. හුරු අතින් මියුට් ට්‍රිම් ෂොට් එකයි. හුරු අතින් නෝමල් ට්‍රිම් ෂොට් එකයි. හුරු නැති අතින් බේස් ටෝන් එකයි. මියුට් ට්‍රිම් ෂොට් එකයි. නෝමල් ට්‍රිම් ෂොට් එකයි. බේස් ටෝන් එකයි. හුරු නැති අතින් බේස් ටෝන් එකයි. 1 2 1 2 3 දෙවෙනි ස්ටෙප් එකෙන් මෙහෙමයි. 4 5 6 4 5 6 හුරු අතින් මියුට් ට්‍රිම් ෂොට් එකයි. හුරු අතින් ඕපන් එකයි. හුරු නැති අතින් බේස් ටෝන් එකයි. මියුට් ට්‍රිම් ෂොට් එකයි. ඕපන් එකයි බේස් ටෝන් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම වරසින් මේ විදිහට 1 2 3 4 5 6 1 2 3 4 5 6 හොඳයි. දැන් මේක රෝල් එක. මම මේ රෝල් එක මුලින්ම අලුතෙන් පුරුදු කරගෙන මෙන්න මේ විදිහට ප්ලේ කරනවා. අපේ හුරු අතින් ඕපන් එකයි. හුරු නැති අතින් ටච් එකයි ඇඟිලි හතරෙම. ඊට පස්සේ හුරු අතින් රිම් ෂොට් එකයි. හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඕපන් එකයි ටච් එකයි රිම් ෂොට් එකයි රිම් ෂොට් එකයි. ස්ලෝ පැට්‍රිස් කරලා ටික ටික ස්පීඩ් කරන්න. දැන් මේ ගහපු කෑල්ල තියෙන්නේ. ඒක ඒ වගේ තුනක් වදින්න ඕනේ. කියන්නේ ස්පීඩ් දාන්න මෙහෙමයි. දැන් බීට් එකත් එක්ක ඉදිරි මෙහෙමයි. හොඳයි. ඊගාවට කියලා දෙන්නම් මේක ඇඩ්වාන්ස් ප්ලේ කරන්න. ඒක ප්ලේ කරන කලින් පොඩි එක්සර්සයිස් එකක් තියෙනවා. අපේ හුරු නැතිව මෙහෙම තියාගෙන මුලින්ම හුරු නැතිව මැදෙන් ගිහලා වෙලම් කර වැටෙන්න ආරින්න. ඊට පස්සේ දබර ගිහලා. මුලින්ම මැදෙන් ගිහලා ඊට පස්සේ දබර ගිහලා කරනවා. ඒකෙන් ගහන්න යන්න එපා නිකන් වැටෙන්න ආරින්න. ඊට ටික ටික ස්පීඩ් කරන්න ඕනේ. මෙන්න මේ ගානට මේ ගාන පුළුවන් වෙනවා. මම ස්ලෝ පැට්‍රිස් කරන්න. ගොඩක් හයි මේව තද කරන් ගහන්න වෙන බෑ නිකන් රිලැක්ස් එකේ නිකන් මේ වෙලඹට වැටෙනවා වගේ නිකන්. ටික ටික ස්පීඩ් කරන්න. මේ ගානට පුරාගෙන යනවා. හරි දැන් අපිට මේක එකතු කරන්න පුළුවන් අර රෝඩ් විතර ගොඩක් ලස්සන මෙහෙම එන්නේ. හුරු අතින් ඕපන් එකයි. හුරු නැති දැන් ඇඟිලි දෙකෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතින් රිම් ෂොට් එකයි. හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඕපන් එකයි ඇඟිලි දෙකෙන් ටච් එකයි. හුරු අතින් රිම් ෂොට් එකයි. හුරු නැති රිම් ෂොට් එකයි.
මේ කෑල්ල වගේ තුනක්. ස්ලෝ ප්‍රැක්ටිස් කරලා ටික ටික ස්පීඩ් කරන්න. එන බීට් එකත් එක්ක එතකොට